හයි යාළුවනේ අද අපි බලන්න යන්නේ කොහොමද නිකන් ෆොටෝ එකක් හොඳටම ක්ලියර් කරගන්නේ කියලා. ඒකට අපිට ඕන වෙන්නේ අපි හැමෝම දන්න Chrome web browser එක විතරයි. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එකත් subscribe කරලා bell notification all දාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එක මාර්ගයෙන් මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ දැන් ඔයාලා Chrome web browser එක open කරගන්න. ඊට පස්සේ search bar එකේ ඔයාලා photo enhancer කියලා search කරගන්න. මම මෙහෙම search කරගන්නවා. ඉන් පස්සේ ටිකක් යටට යද්දී ඔයාලට මෙතන spine කියලා free AI image enhancer online කියලා එකක් තියෙයි. ඔයාලා ඒක click කරගන්න. හරි දැන් මෙතන පේනවා ඔයාලට upload image කියලා option එක. දැන් ඔයාලා ඒක click කරගන්න. ඉන් පස්සේ ඔයාලට ඕන image එක මෙතනින් select කරගන්න. මම මෙහෙම මගේ image එක select කරගන්නවා. හරි දැන් ඔයාලා මෙතනින් උඩින් පේන done කියන button එක click කරගන්න. හරි දැන් මේක මේම ටික වෙලාවක් අප්ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි දැන් ඔයාලා මේ වෙබ්සයිට් එකට sign in වෙන්න ඕනේ ඔයාලගේ Google account එකේ. මම මෙහෙම මගේ Google account එකෙන් sign in වෙනවා. හරි මම මෙහෙම මගේ account එකෙන් sign in වෙනවා. ඔයාලා ඔයාලගේ account එක මෙතනට දීලා confirm දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ඔයාලගේ නම දීලා enter කරගන්න ඕනේ. හරි මම මෙහෙම මගේ නම දීලා continue කියන බටන් එක click කරගන්නවා. ඉන් පස්සේ මේව ටික load වෙලා ඔයාලගේ account එක successfully create වෙනවා. හරි දැන් ඔයාලා මෙතන ඔයාලට අවශ්‍ය විදිහට මේක clear එක customize කරගන්න පුළුවන්. මම මෙහෙම ඒක මෙහෙමම තියලා දැන් මෙතන පේනවා ඔයාලට process කියලා option එකක්. දැන් ඔයාලා ඒක click කරගන්න. එහෙම click කරගත්තෙන් පස්සේ මේක ටික වෙලාවක් process වෙනවා. ඔයාලගේ data quality එකට අනුව ඒක ඉක්මනට process වෙනවා. ඔයාලට දැන් පේනවා ඇති මෙතන උඩින් එහෙම slide එකක් තියලා move කරන්න. ඔයාලට පේනවා ඇති ඒකේ ඔයාලට වෙනස බලා ගන්න පුළුවන්. කොහොම clear වුණා කියලා. මගේ photo එක මේක කලින්ම clear වෙලා තිබ්බ නිසා පොඩ්ඩයි clear වෙලා තියෙන්නේ. ඔයාලා clear නැති photo blur වෙච්ච photo දැම්මොත් හොඳටම clear වෙලා යන්නේ. හරි. දැන් මෙතන ඔයාලට download කියලා option එක. ඔයාලා ඒක දැන් click කරගන්න. ඒක click කරගත්තට පස්සේ අපේ blur වෙලා තියෙන image එක සම්පූර්ණයෙන්ම clear වෙලා download වෙනවා. හරි. අතට මේ වීඩියෝ එක ඉවරයි. ඔයාලා අපේ channel එකත් subscribe කරලා bell notification all දාගෙන මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න.